අයිබෝවන් අද අපි කතා කරන්න යන්නේ ගොඩක් වැදගත් මාතෘකාවක්. මං හිතන්නේ ටයිටල් එක දැක්කහම ගොඩක් කට්ටියට පැහැදිලි වෙන්නේ නැති හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි සැලරි එක ගන්නවා ඊළඟට වෙච්ච දෙයක් නැහැ කියන එක. මේක දුප්පත් පොහොසත් ભેදයක් නැහැ. ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක්. ලොකු සැලරි එකක් තිබ්බත් සාමාන්‍ය සැලරි එකක් තිබ්බත් පොඩි සැලරි එකක් තිබ්බත් හැමෝටම වගේ මුණ දෙන්න වෙන ප්‍රශ්නයක්. සැලරි එක ගත්ත ගමන් දන්නේම නැතුව වීදම් වෙලා එහෙම නැත්නම් සැලරි එක ගත්ත ගමන්ම සතියයි දෙකයි සැලරි එක ඉවරයි කියන එක. අපි මෑතක් වෙනකන් වැඩිපුරම කතා කරේ මේ ජ්‍යොතිෂය කියන කාරණාව සම්බන්ධව. ජ්‍යොතිෂය පැත්තෙන් තමයි අපි කතා කරේ ජ්‍යොතිෂ ගැටලු සහ ජීවිතයට කොහොමද ජ්‍යොතිෂය කියන මාතෘකාව යොදාගන්නේ කියන කාරණේ ගැන. නමුත් අද අපි ටිකක් ප්‍රායෝගික පැත්තට බර වෙලා කොහොමද තමන්ගේ ආර්ථිකය දැනුවත්ව අවධානයෙන් කොහොමද මැනේජ් කරගන්න කියන කාරණේ ගැන අද කතා කරමු. මුලින්ම අපි තේරුම් ගන්න ඕන කාරණයක් තමයි මේ වැටුප කියන එක නිකම්ම ඉවර වෙන්නේ නැහැ. ඔයා වියදම් කරොත් තමයි වියදම් වෙන්නේ. කවුරු හරි කෙනෙක් කියනවා නම් මගේ පඩියට වෙච්ච දෙයක් නැහැ කියලා පැහැදිලිවම ඔයා තේරුම් ගන්න ඕනේ කාරණේ තමයි එහෙම වුණේ ඔයා වියදම් කරපු හින්දා. ඉතින් ඔයාට පුළුවන් නම් ඔයාගේ සැලරි එක වියදම් වුණේ මොනවටද කියලා හරියටම තේරුම් ගන්න. ඔන්න ඔයාට පුළුවන් ඊළඟ මාසේ ඉඳන් හරි මේ අනවශ්‍ය වියදම් ටික කපා හැරලා ඔයාගේ සැලරි එක කොහොමද හරියට මැනේජ් කරගන්න කියන එක ගැන අවධානය යොමු කරන්න. ඉතින් ගොඩක් කට්ටිය කරන දේ තමයි අයවැය සටහන් කරන එක. ඒ කියන්නේ මොකක් හරි නෝට්බුක් එකක් හරි පොතක් හරි අරගෙන තමන්ගේ එදිනෙදා වියදම් ඔන්නේ පොතේ සටහන් කරලා තියලා මාසයකට පස්සේ මාසේ අන්තිමට ගණනය කරලා බලන කොච්චර වියදමක් අපිට මාසෙට ගිහිල්ලා තියෙනවද කියන කාරණේ ගැන. හැබැයි මේක ටිකක් පරණ ක්‍රමයක්, ඒ වගේම පොඩ්ඩක් අපහසු ක්‍රමයක්. ගොඩක් වෙලාවට අපි දවස් දෙකක් ඒ වැඩේ කරාට ඊට පස්සේ ඒක මගහැරිලා යනවා. ඩෙයිලි මේ දේ අපිට එක දිගට කරගෙන යන්න බැරි අපහසුතාවයක් එනවා. මොකද හැමෝම කාර්යබහුල ජීවිතයක් ගෙවන හින්දා. ඉතින් ඒකට තියෙන හොඳම විසඳුම අද අපි ඉදිරිපත් කරන්නම්. හැමෝටම තියෙනවනේ ජංගම දුරකථනයක්. ඔයා මේ වීඩියෝ එක බලනවා කියන්නේ ඔයා ගාව ගොඩක් වෙලාවට මොබයිල් ෆෝන් එකක් ඇති. ඒ වගේම මේ මොබයිල් ෆෝන් එක ගොඩක් වෙලාවට අපි ළඟින්ම තමයි තියාගන්නේ. ඉතින් අපේ සැලරි එකත් අපිට මොබයිල් එකෙන්ම මැනේජ් කරගන්න පුළුවන් නම් කොලේකුයි පෑනෙකුයි අරන් ඒ දේවල් සටහන් කරනවට වඩා ගොඩක් ලේසි. ඒ වගේම අපි මේ වීඩියෝ එක හරහා කතා කරන දේවල් ඔයා හරියටම පිළිපැද්දොත් ඔන්න මාසෙ අන්තිමට මගේ සැලරි එකට වෙච්ච දෙයක් නැහැනේ කියලා ඔයා කවදාවත් කියන එකක් නැහැ. ඔයා පාවිච්චි කරන්නේ Android ෆෝන් එකක් නම් මුලින්ම යන්න Play Store එකට. Play Store එකට ගියාට පස්සේ ඔයා එතන සර්ච් කරන්න isave money කියලා. ඊට පස්සේ ඔන්න ඔයාලට මෙන්න මේ වගේ ලෝගෝ එකක් තියෙන ඇප් එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඔයා ඒක ඉන්ස්ටෝල් කරන්න. මේක එච්චර ලොකු ඇප් එකක් නෙමෙයි. පොඩි MB ප්‍රමාණයක් තියෙන්නේ. මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයා මුලින්ම ඔයාගේ මොබයිල් එකේ ඉන්ස්ටෝල් කරගන්න. ඔයාලට පේනවා ඇති සාමාන්‍ය මේ මෙගාබයිට් 5ක් 6ක් වගේ ප්‍රමාණයක් 5.74ක් වගේ තමයි තියෙන්නේ. ඇප් එක ඉන්ස්ටෝල් කරගත්ත පස්සේ ඔයා මේ විදිහට ඇප් එක ඕපන් කරගන්න. ඊට පස්සේ මේ විදිහට next කරන් ගියාට පස්සේ ඔන්න ඔයාලට මේ වගේ වින්ඩෝ එකක් එයි. එතකොට මෙතන ඔයා සිලෙක්ට් කරන්න ඕනේ කරන්සි එක. කරන්සි එක කියන්නේ ශ්‍රී ලංකාවේ නම් අපි පාවිච්චි කරන්නේ රුපියල් කියන එක. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙතන තියෙනවා ශ්‍රී ලංකා රුපී LKR කියලා. ඔයාන්න ඒක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාගේ date format එක සාමාන්‍ය ශ්‍රී ලංකාවේ අපි පාවිච්චි කරන්නේ අවුරුද්ද, මාසය සහ දිනය කියන විදිහට මෙන්න මේ විදිහට. ඊළඟට time format එක ඔයා කැමති එකක් 24 hours හරි 12 hours හරි ඔයා කැමති එකක් දාගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකකට එනවා. ඊට පස්සේ ඔයා මේ create your first budget කියන එක සිලෙක්ට් කරන්න. හැම මාසෙකම 25 වෙනිදා තමයි සැලරි එක අරගන්නේ. ප්‍රයිවට් සෙක්ටර් එකේ නම් මේ දවස් වෙනස් වෙනවා. ගොඩක් වෙලාවට මාසේ අන්තිමට එහෙම නැත්නම් ඊළඟ මාසේ පළවෙනිදාට වගේ. ගුරුවරයෙක් නම් මේවා තව වෙනස් වෙනවා. ඔයා බලන්න ඔයාගේ සැලරි එක හම්බෙන්නේ කවද්ද කියන එක. අපි කියමු ඔයාට සැලරි එක හම්බ වෙනවා හැම මාසෙකම 25 වෙනිදා. ඒ කියන්නේ ඔන්න ජනවාරි මාසේ ඔන්න ඔයා 25 වෙනිදා සැලරි එක අරගන්නවා. ඊට පස්සේ ආයි කවද්ද ඊළඟ මාසේ සැලරි එක හම්බෙන්නේ? ඊළඟ මාසේ 25. එතකොට අපි මේ බජට් එක මාසෙකට හදනවා නම් ඔයා ඔන්න පෙබරවාරි මාසේ
24 කියන දවස දාලා අපි මේ විදිහට සිලෙක්ට් කරගමු. එතකොට අපි මේ බජට් එක හදනවා 2021 පළවෙනි මාසේ 25 වෙනිදා 2021 දෙවෙනි මාසේ 24 වෙනිදා වෙනකන්. ඒ කියන්නේ මාසික කාලයකට තමයි අපි මේ බජට් එක හදන්නේ. ඊළඟට මුලින්ම ඔයාගේ ඉන්කම් එක කොච්චරද කියලා මේ මෙතන සටහන් කරන්න ඕනේ. මෙතන වැටිලා තියෙනවා සැලරි ඊළඟට අද ඉන්කම් කියලා දෙකක් තියෙනවා. ගොඩක් වෙලාවට ඔයාගේ සැලරි එක කීයද කියලා ඔයා හරියට මෙතන දාන්න. අපි කියමු ඔයාගේ සැලරි එක රුපියල් 50000යි කියලා. අපි මේ විදිහට 50000යි කියලා දානවා. ඊළඟට ගොඩක් වෙලාවට ප්‍රයිවට් සෙක්ටර් එකේ ඉන්නවා නම් ඔයාට තව ඉන්කම් ඇති. සමහර වෙලාවට ඔයාගේ පර්සනල් බිස්නස් එකකින් එන ඉන්කම් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ ඕවර් ටයිම් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ කමිෂන් එකක් බෝනස් එකක් වෙන්න පුළුවන්. මේ විදිහට අද ඉන්කම් යටතේ ඔයාට අවශ්‍ය නම් තව මොකක් හරි දාගන්න පුළුවන්. ඊළඟට මේ තියෙන ඔයාගේ බජට් එකට තියෙන කැටගරිස් සාමාන්‍යයෙන් මෙතන ප්‍රී ඩිෆයින් කරපු කැටගරිස් කීපයක් තියෙනවා. ඔයාට අවශ්‍ය නම් කැටගරිස් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඉන්කම් උනත් ඔයාට මීට අමතරව ඇඩ් කරගන්න පුළුවන්. ඔයා රෙන්ට් එකට ඉන්න කෙනෙක් නම් ඔයාට මේ හෝම් රෙන්ට් කියන එක ඒගොල්ලෝ දීලාම තිනවා. ඩේලි ලිවින් කියලා තව එකක් දීලා තිනවා. ඊළඟට ට්‍රාන්ස්පෝර්ටේෂන් ඒ කියන්නේ ඔයා බස් එකේ යන කෙනෙක් නම් ඔයාට බස් එකේ යන වියදම් ඊළඟට ඔයා වාහනයක් පාවිච්චි කරනවා නම් බයික් එකක් හරි පාවිච්චි කරනවා නම් ඔයාට ෆුවල් වලට යන කොස්ට් එක ඒ වගේ දේවල් මේ ට්‍රාන්ස්පෝර්ටේෂන් යටතේ ඔයාට කරන්න පුළුවන්. ඊළඟට එන්ටර්ටේන්මන්ට් කියලා මේගොල්ලෝ කැටගරි එකක් දීලා තිනවා. මේවා වැඩක් නැත්නම් අයින් කරගන්න පුළුවන් මේ විදිහට ඩිලීට් කරලා. ඊළඟට හෙල්ත් කියලා එකක් දීලා තිනවා. වැඩක් නැත්නම් ඔයාට ඒක අයින් කරගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේක අනිවාර්යෙන් තියෙන්න ඕන දෙයක්. සේවිංග්ස් ෆයිනෑන්ෂියල් සේවිංග්ස්. මීට අමතරව තව ඔයාට කැටගරිස් ඇඩ් කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් ඔයාට ඇඩ් කරගන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එක අපි දාමු. ඔයාට ළමයි ඉන්නවා නම් children කියලා දාමු. ඊට පස්සේ ඔයා බලන්න ළමයි වෙනුවෙන් ඔයාට කොච්චර මාසෙකට වියදමක් එනවද කියලා. එයාලගේ ස්කූල් ෆීස් වලට මේක කෑම වියදම වගේ දේවල් දාන්න අවශ්‍ය නැහැ. ප්ලෑන් එක නම් යන්නේ ඒකට යන කොස්ට් එක. ඊට අමතරව එයාලට ඩේලි අපි කීයක් දෙනවද එයාලගේ ඩේ ටු ඩේ එක්ස්පෙන්සස් වලට අපි කියමු දවසකට බබාලට අපි කියමු එක බබෙකුට රුපියල් 100 ගන්න දෙනවයි කියලා එයාගේ ඩේලි එක්ස්පෙන්සස් වලට. එතකොට ඔයා බලන්න මාසෙකට 100 ගානේ කොච්චරක් දෙනවද කියලා. ඒ විදිහට ඊට අමතරව ස්කූල් ෆීස් වලට අපි කියමු බබාලට වාට රුපියල් 5000ක වියදමක් යනවා කියලා. එතකොට 5000යි මේ විදිහට බබාලට සාමාන්‍යයෙන් යන වියදම් ටික දල වශයෙන් හදලා මේ විදිහට දාගන්න. ඊට අමතරව අපි කියමු ඒ විදිහට ඔක්කොම එකතු කරාම ඔයාට රුපියල් 10000ක් මෙතෙන්ට එනවා. එතකොට 10000යි කියලා දාගන්න. ඊට පස්සේ ඔයා බබාලගේ ඒ වියදම් වෙනුවෙන් මාසෙකට 10000ක් වෙන් කරලා තියෙනවා. ඊට පස්සේ ඔයා රෙන්ට් එකට නම් ගෙදර ඉන්නවා මේ විදිහට රෙන්ට් එක අපි කියමු මාසෙකට 15000යි කියලා. ඔන්න ඔයා මේ විදිහට 15000 ගන්න දාගන්න. එතකොට ඔයාට පේනවා ඇති ඔයා ගෙදර වියදමට මේ ගාන වෙන් කරලා දිනවා. ඊට පස්සේ අපි කියමු ඔයාගේ ෆෝන් බිල් තියෙනවා නම් මේ විදිහට මොබයිල් කියලා දාගන්න. අපි කියමු ඔයා මාසෙකට රුපියල් 1000ක රීලෝඩ් දානවා නම් ඩේටා ඒ හැම දෙයකටමත් එක්ක මේ විදිහට ඒ අවශ්‍ය ගාන ඔයා දාගන්න. මේ විදිහට ඔයාට ගැලපෙන විදිහේ බජට් එකක් ඔයාම හදාගන්න. මේ විදිහට හදාගෙන ඊට පස්සේ මේක ඩන් කරන්න. මේක පස්සේ ආයි අලුතෙන් ඇඩ් කරගන්න ඕන නම් ඇඩ් කරගන්නත් පුළුවන්. දැන් මේකෙදි මම කැටගරිස් 3ක් ඇඩ් කරගත්තා. මේ විදිහට එක්ස්පෙන්සස් දාලා. දැන් අපි කියමු හෙට ඔයාලගේ බබාලට එයාලගේ ඩේ ටු ඩේ එක්ස්පෙන්සස් වලට රුපියල් 100ක් දුන්නා කියමු අපි. ඩේලි එක්ස්පෙන්සස් කියලා දාලා අපි කියමු ඔයාලට රුපියල් 200ක් දුන්නා කියලා. මේ විදිහට මේක තමයි ඔයා වියදම් කරපු දවස. අපි කියමු 25 වෙනිදා ඔන්න ඔයා දුන්නා. දැන් මේ විදිහට ඩේට් එක සිලෙක්ට් කරාම ඔයාට පේනවා ඇති ඔයාට අවైలබල් වෙන්නේ ඔයා බජට් එක ක්‍රියේට් කරු 25 වෙනිදා ඉඳන් ඊළඟ මාසේ 24 වෙනිදා වෙනකන් විතරයි. ඔයා අපි කියමු 25 වෙනිදා ඔන්න මේ ගන්න දීලා සේව් කරා. හරි. ඔන්න ඔයා ඊළඟ දවසේ 26 වෙනිදාත් ඒ ගානම දුන්නා කියමු. මේ විදිහට ඔන්න ඔයා සිලෙක්ට් කරන කලින් එකම ඔයා සිලෙක්ට් කරලා ඔන්න 26 වෙනිදාත් ඔයා 200ක් දුන්නා. 27 වෙනිදාත් ඔයා ඒ විදිහට දෙනවා. මතක තියාගන්න ඔයා මේ යටතේ එන්ටර් කරන්නේ ඔයාගේ බබාලට දෙන වියදම් විතරයි. ඊළඟට අපි කියමු 28 වෙනිදා බබාලගේ ස්කූල් ෆීස් ගෙවන්න ඕනේ කියලා. එහෙම නැත්නම් අපි කියමු ක්ලාස් ෆීස් ගෙවන්න ඕනේ කියලා. ඔන්න අපි කියමු ඒකට 2000ක් ගෙවුවයි කියලා. සෝරි. කියමු මැත්ස් ක්ලාස් එක කියලා යාළගේ. හරි. 2000ක් ගෙවුවා. රයිට්. ඔන්න මේ විදිහට ඔයාට ඒ දවසට යන වියදම එන්ටර් කරගන්න පුළුවන්. දැන් අපි කියමු 28 වෙනිදා නම් ඔයා ඒක දුන්නේ 28 කියලා. ඔය විදිහට දාලා සිලෙක්ට් කරලා දාන්න පුළුවන්. මේක ගොඩක් වෙලාට එදිනෙදා කරගෙන යන්න ඕන උනාට වියදම් දෙනකොටම මේකට එන්ටර් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් දවස අවසානයේ ඔයා ට්‍රැවල් කරන ගමන් ඔයා බස් එකේ නම් ඉන්නේ බස් එකේ වාඩි වෙලා එන ගමන් අද දවසේ මොනවද මට ගියේ වියදම් කියලා ඔයාට කල්පනා කරලා බලලා හැම එකම මේ විදිහට ඒ කැටගරිස් යටතේ එන්ටර් කරන්න පුළුවන්.
එන්න ඒ විදිහට ඔයා සටහන් කරගෙන ගියොත් ඔයා දන්නේම නැතුව මාසේ අන්තිම වෙනකොට ඔයාගේ හැම වියදමක්ම ඔයා මෙතන සටහන් කරලා ඉවරයි. දැන් ඔයාට පේනවා ඇති ඔයා රුපියල් 10000ක් මේ බජට් ප්ලෑන් කියන එක යටතේ රුපියල් 10000ක් ඔයා වෙන් කරලා දිනවා. ඔයා මේ වෙනකොට ඒ ඔයා ඩේලි වියදම් කරනකොට ඒ වියදම් වෙන ගණන් මේ විදිහට බජට් එකේ ඔයාට පෙන්නනවා. දැන් අපි උඩට ගිහිල්ලා බලුවොත් ඔන්න ඔයාගේ බජට් එක අපි කියමු රුපියල් 50000යි ඔයා ඉන්කම් එක විදිහට ඇඩ් කරලා දින්නේ. ඔයා 10%ක් මේ වෙනකොට වියදම් කරලා මේ දින්නේ ඔයාට තව රුපියල් 40 මේ සේවිං යටතේ මේ කොළපාට රවුමෙන් ඔයාට පෙන්නනවා තව කීයක් ඔයාට වියදම් කරන්න අතේ ඉතුරු වෙලා තියෙනවද කියලා. මෙතන මේ ටෝටල් බජට් කියලා තියෙන්නේ. ටෝටල් බජට් කියලා තියෙන්නේ මෙන්න මේ රතු පාට කැටගරි එකේ මෙන්න මෙතන රුපියල් 26000යි කියලා තියෙන්නේ මේ බජට් එකේ ටෝටල් එක. ඒ කියන්නේ ඔයා බබාලට රුපියල් 10000ක් වෙන් කරලා තිනවා. ගෙදර රෙන්ට් එක 15000යි, මොබයිල් එකට 10000යි, 1000යි. ඒ විදිහට ඔයා රුපියල් 26000ක කොස්ට් එකක් බජට් එකක් ඔයා හදලා තිනවා. මතක තියාගන්න ඔයාගේ ඉන්කම් එක 50000යි නම් මේ බජට් එක රුපියල් 50000ට වඩා අඩු වෙන්න ඕනේ අනිවාර්යයෙන්. මේ කියන්නේ මීට වඩා වැඩි වෙනවා කියන්නේ ඔයාගේ ආදායමට වඩා වියදම් වැඩි කියන එක. ඒකින්ද ඔයා හොඳට මැනේජ් කරලා අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක් තමයි රුපියල්. ඔයාගේ ඉන්කම් එක 50000 නම් 50000 හෝ ඊට අඩු ගානකට ඔයාගේ බජට් එක මුලින්ම ප්ලෑන් කරලා හදාගන්න එක. ඊළඟට මේ ප්‍රොවින්ෂල් බැලන්ස් කියන්නේ රුපියල් තව කීයක් ඔයාට තියෙනවද? දැන් අපි බජට් එක අපේ ඉන්කම් එක 50000යි, රුපියල් 26000කට බජට් එක හදලා තිනවා. තව 24000ක් තියෙනවා අපිට අවශ්‍ය නම්. තව කැටගරිස් ඇඩ් කරගෙන රුපියල් 24000ක් තියෙනවා අපිට තව බජට් එකට ඇඩ් කරගන්න. remaining to spend කියන්නේ තව 23400ක් අපිට වියදම් කරන්න ඉතුරු වෙලා තියෙනවා කියන එක මේ හදපු බජට් එකෙන්. ඒ කියන්නේ රුපියල් 26000යි බජට් එක. ඒකෙන් දැනට ගිය වියදම් ඇරුණායින් පස්සේ තව 23400ක් ඔයාට වියදම් කරන්න ඉතුරු වෙලා තියෙනවා. දැන් මේ සේවිං යටතේ මේ කොළපාට රවුමෙන් පෙන්නන්නේ මුළු බජට් එක ඔයාගේ 50000යි මාසේ ඉන්කම් එක. මේ වෙනකොට ගිහිල්ලා තියෙන වියදම් එක බලුවම ඔයාගේ අතේ තව 47400ක් ඉතුරු වෙලා තියෙනවා කියන එක තමයි මෙතන පෙන්නන්නේ. ඊළඟට මේ net possible income කියන එකෙන් ඔයාගේ මුළු ඉන්කම් වල එකතුව ඊළඟට total expenditure යටතේ ඔයා මේ වෙනකොට වියදම් කරලා තියෙන මුදල් ප්‍රමාණය පෙන්නනවා. ඔන්න මේ විදිහට ඔයා මාසයක් මේ විදිහට මේ වියදම් ටික සටහන් කරලා බලන්න. විශේෂයෙන් මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයා අපි කියමු මේ විදිහට ප්ලෑනින් කරගත්තට පස්සේ දැන් අපි children කියන කැටගරි එකම ගමුකෝ. ඔයා රුපියල් 10000ක් වෙන් කරලා තියෙනවා නම් ඔයා කොහොම හරි උත්සාහ කරන්න මේ රුපියල් 10000 ඇතුලේ ඒ මාසෙම ගෙනියන්න. ඒ මාසේ රුපියල් 10000ට වඩා මේ කැටගරි එකට ඔයා වියදම් කරන්න එපා. එන්න ඒක විශේෂයෙන් මතක තියාගන්න. වියදම් යනවා නම් පුළුවන් තරම් බලන්න වෙන කැටගරි එකකට යන වියදම් වල. දැන් උදාහරණයක් විදිහට තව රුපියල් 10500ක් අපි ගියා කියමුකෝ. එතකොට ඔයා බලන්න මොබයිල් එකේ රුපියල් 1000ක් ඔයා රීලෝඩ් දානවා නම් 500කට අඩු කරගෙන ඒ විදිහට එතනින් වැඩි වියදමක් යන එක වෙන කැටගරි එකකින් අඩු කරන්න ඔයා පුළුවන් තරම් උත්සාහ කරන්න. මෙන්න මේ විදිහට මේකේ අනිවාර්යයෙන්ම දාගන්න ඕන දෙයක් තමයි මේ සේවිංස් කියන එක. මම මෙතන දැම්මේ නැහැ. ඊට අමතරව අද කියලා කැටගරි එකකුත් හදාගෙන ඒකටත් යම්කිසි ගාණක් ඇඩ් කරලා තියාගන්න. මොකද ඔයාගේ හදිසි වියදම්, ඒ කියන්නේ අපි බලාපොරොත්තු නොවන වියදම්, උදාහරණයක් විදිහට ඔයා හදිසියෙම ලෙඩ වෙලා බෙහෙත් ගන්න ගියා නම් ඒකට යන වියදම් වගේ ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ මාසික වැටුපට සරිලන ඔයාට දරා ගන්න පුළුවන් මුදල් ප්‍රමාණයක් අනිවාර්යයෙන්ම අද කියන කැටගරි එකක් හදලා ඒ යටතේ සටහන් කරගන්න මතක තියාගන්න. මේ විදිහට ඔයා මාසයක් කරලා බලන්න. ඔයාටම දැනගන්න පුළුවන්, ඔයාටම තේරුම් ගන්න පුළුවන් මගේ පඩිය වාෂ්ප වුණාද, මං වියදම් කරාද, මොනවටද මං වියදම් කරේ කියන කාරණා සම්බන්ධව. ඔයා මේක මාසයක් කරලා බලලා මේක වැඩක් නැත්නම් අතහැරලා දාන්න. ඔයාට මේක හොඳයි කියලා හිතනවනම් දිගටම කරගෙන යන්න. මම නම් අවුරුදු 2ක් තිස්සේ මගේ ඉන්කම් එක, මගේ හැම දෙයක්ම මම මැනේජ් කරන්නේ මේ විදිහට තමයි. මාසේ අන්තිමට එතකොට මම දන්නවා මං කොච්චර මගේ අතින් සල්ලි නිකරුනේ ආස්ති වුණාද, ඊළඟ මාසේ මං කොහොමද ඒ වැඩිපුර ගිය වියදම් ටික අඩු කරන්නේ, ඊළඟට මං කොහොමද මගේ සැලරි එක මට වැදගත්ම දේවල් වලට වැදගත් විදිහට වියදම් කරන්න කියන කාරණේ ගැන මට නම් හොඳ අවබෝධයක් තියෙනවා. ටික කාලයක් මාසයක් දෙකක් මේක කරගෙන යද්දි ඔයාලටත් ඒකයි. විශේෂයෙන් කියන්න ඕනේ මේ දේ කරන්න පුළුවන් එකම ඇප් එක මේක විතරක් නෙමෙයි. මං නම් ඇප් කීපයක්ම පාවිච්චි කළා. දැනට මම මේ ඇප් එක තමයි පාවිච්චි කරන්නේ, මේ isave money කියන ඇප් එක. මොකද ඒකේ ලේසියෙන් මට මේ දේවල් කරගෙන යන්න පුළුවන් සහ මට ගොඩක් user friendly විදිහට කරගෙන යන්න පුළුවන් විදිහට දැනට මට හම්බුන ඇප් එකකට මම මේ ඇප් එක තමයි දැනට පාවිච්චි කරන්නේ. එහෙමනම් ඔයත් මේ ඇප් එක පාවිච්චි කරනවා නම් පාවිච්චි කරලා ඔයාගේ එක්ස්පීරියන්ස් එක යටින් කමෙන්ට් කරන්න. ඊට අමතරව
මීට වඩා හොඳ ඇප් එකක් තියෙනවා නම් මේ දේ කරන්න අනිවාර්යයෙන් මේකත් කමෙන්ට් සෙක්ෂන් එකේ සටහන් කරන්න. ඒක අපිටත් ගොඩක් ලොකු උදව්වක් වෙයි. එහෙමනම් තමන්ගේ ලයිෆ් එක අද ඉඳන් අපි අපේ ආර්ථිකය මැනේජ් කරගමු. විශේෂයෙන් මේ වගේ කාලෙක අනවශ්‍ය වියදම් ගොඩක් තියෙන කාලෙක මං හිතන්නේ මේක ගොඩක් වැදගත් වෙයි. අනවශ්‍ය වියදම් නැතුව අවශ්‍ය දෙයට විතර සල්ලි වියදම් කරන වැඩේට. එහෙමනම් නැවත වීඩියෝ එකකින් නැවත හමු වෙමු.